කොරෝනවලින් ආරක්ෂා වෙන්න සියලු දෙනාට මේක බෙදාහරින්න. නමුත් ප්‍රශ්නයක් තියෙනවා ඉස්ලාම් කියන කොටසින්. ඒ කට්ටිය හදිස්සියෙන් හෝ මියදුනොත් ඒ කට්ටියන්ට දවස් 7ක් ජීවත් වෙන්න අවශ්‍ය වෙනවා. දවස් 7ක් මරණය කුණු වෙනකන් හෝ මරණය දිහා බලාගෙන ඉඳගෙන ඒ ස්ථානයට ස්ථානගත වීමට හෝ ඒ කට්ටියන්ට දින 7ක් අවශ්‍ය වෙනවා මරණයෙන් පස්සේ. ගිනි තියන එකට ඔවුන් කැමති නැති වෙනවා. මුළු ජීවිත කාලෙම කැප කරන්නේ මරණයෙන් පස්සේ දින 7ක් නොපිලිස්සී ජීවත් වෙන්න වෙනවා. ඒක නිසා අපේ රටේ ලොකු ගැටලුවකට මුස්ලිම් ජනතාව නිසා සියලු ජනතාව මුහුණ දෙනවා. රෝගීන් සියලු දෙනා ආරක්ෂා විය යුතු වෙනවා. සියලු රටවල් වලට වෛරසයක් වුණාට අපේ රටට වෛරයක් වෙනවා. ජලමූලාශ්‍ර තියෙන රටක වෛරසයක් බලදාන්න බැරි වෙනවා. එය ගිනිබත් කළ යුතු වෙනවා. මැද පෙරදිග කාන්තාර බලදැම්මට ප්‍රශ්නයක් ඇති වෙනවා. ජලමූලාශ්‍ර නොවෙනවා. ජලමූලාශ්‍ර තියෙන රටක අනිවාර්යෙන් වෛරසයක් ගිනිබත් කළ යුතු වෙනවා. ලොකු ගැටලුවකට රට ඉනිවත් කරන්න අකමැති, මැරුණත් ජීවත් වෙන්න කැමති කොටසක් ඉස්ලාම් වෙනවා. ඒ කට්ටිය ගිනි තියනවට අකමැත්තේ රට පුරාම අර හනුම ගිනි තිබ්බා වගේ කොරෝනා වෛරසේ රටම ගිනි තියන්න ඉඩ තියෙනවා. සමන්ත භද්‍ර මිනිසුන්ට මූල ධර්මය කියලා දිය යුතු වෙනවා. එයා මාස් දානවා. ඒ වුණාට රතන සූත්‍රය සජ්ජායනා කරාට ගෞතම බුදුහාමුදුරුවොත් ලේබඩ ගිහිල්ලා මැරුණ කියලා කියනවා. ගෞතම බුදුහාමුදුරුවෝ ලේබඩ යවා ගන්න අවශ්‍ය ස්ථානෙට වැඩම කළා. ලේබඩ යවා ගත්ත කෙනෙක් වෙනවා. ඒ වගේම ගෞතම බුදුරජාණන් වහන්සේ කිරිපිඩු දානයත් බඩ යන්න දීපු දානයත් හි ආනිසංස එක හා සමානයි කියලා ආනන්දට කියනවා. සමස්ත ලෝකෙටම ලේබඩ යන්න ඒවා කියලා ප්‍රාර්ථනා කරනවා නම් ඔහු බුදුවරයෙක් නොවෙනවා. ඔහු වසවර්ති මාරයේ ආරූඪය ගත්ත මුඛවාඩම් දාන බුදු කෙනෙක් වෙනවා. සමන්ත භද්‍ර ඒකල ප්‍රකාශය වැඩි කතාවක් වෙනවා. ඉස්ලාම් දහමේ මූල ධර්ම දන්නේ නැතුව බෝම්බ පත්තු කරගෙන මැරෙන්න පුළුවන් නම් ගිනි තියාගෙන මැරෙන්න බැරියයි කියලා තැනක කියනවා. ඉස්ලාම් දහමේ තියෙන මූල ධර්ම දන්නේ නැතුව ඒ කියපු කතාවක් වැරදි කතාවක්. මූල ධර්මය කියලා දීවිතුනේ මූල ධර්මය දැනගෙන කතා කළ යුතුයි. තමන් මූල ධර්මය දන්නවනම් ඔවුන් එක්ක සාකච්ඡා කළ ඒ ප්‍රශ්නේ විසඳා දිය යුතුයි. ක්ෂණිකව විසඳන්න පුළුවන් ප්‍රශ්නයක්. අල්ලා දේවරාජ්‍යයේ ඉන්න තැන තියලා පෙන්වන්න පුළුවන් එකක් වෙනවා. ඉස්ලාම්ලට බෝම්බ පත්තු කරගෙන මැරෙන්න පුළුවන් වුණාට ගිනි තියාගෙන මැරෙන්න බැරි වෙනවා. සෑම ඉස්ලාම් භක්තිකෙක්ම බෝම්බ පත්තු කරගන්න කට්ටිය නොවෙනවා. සමන්ත භද්‍ර එතනත් නාගත්ත වෙනවා. සියලු ගැට ගහලා යන්නේ මෛත්‍රී බෝධිසත්වය වෙනවා. කට්ටියකට කියනවා ආදාහනය කරාට කමක් නැහැ. කට්ටියකට කියනවා වල දැම්මට කමක් නැහැ. කට්ටියකට කියනවා ආදාහනය කරන්න එපා කියලා. ආදාහනය කරොත් උඹලා ඒ දේවරාජ්‍යයට ඇතුල් වෙන්නේ නැහැ කියලා. ආදාහනය කරගනින්නයි ඕන විදියකට වලදාගනින්නයි කියලා කියන්නේ මිහිඳු මහරහතන් වහන්සේ. ආදාහනය කරන්න එපයි වලදාපල්ලයි කියලා කියන්නේ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ වෙන. ආදාහනය කරන්න එපයි ස්ථිරසාරවම ආදාහනය නොකළ වලදමිය යුතුයි කියලා කියන්නේ නබිතුමා වෙන. මේ ගැට තුනම ලිහන්න එන්නේ 180 වෙනි. අමන්ත භද්‍රට නෙමේ ලෝකෙ කිසිවෙකුට මේ ගැට තුන ලිහන්න බැරි වෙන. ගැට ටිකක් ගහලා ගැට ලිහා ගනින්නයි කියලා 180 තියලා hina වෙන බෝධිසත්වෝ මෛත්‍රී බෝධිසත්වෝ වෙන. මෛත්‍රී බෝධිසත්වෝගේ ස්වභාවය නිතර hina වෙලා ඉන්නකෝ. ඔහු සලසුමක් දියත් කරන කෙනෙක්. ලෝකයේ අසංඛ්‍යාතගත කරන්න ලොකු වැඩක් කරන කෙනෙක් මේ
ඕඩියෝ වීඩියෝ පවා නිර්මාණය කරන්න යොහුවෙන. මොහුට අවශ්‍ය වෙන්න එක දොරක් තියන්න. ඒ දොරෙන් එහා පැත්තේ තියෙන්නේ අජරාමරත්වය. අජරාමරත්වයෙන් පිරි ලෝකයක් තුළ ඔහුට බුදුවීමට හැකියාව තියෙන. මේ පාර සියලු ගැට ගහලා ඕඩියෝ වීඩියෝ නිර්මාණය කරගෙන අවසන් සරල රේඛාව තියන්න ආවයි කියලා ලෝකෙට කියන්න වෙනවා. මගේ යෝජනා සියලු දින මාසයකට විතරක් ආහාර තමන්ගේ ගාව තියාගෙන නැති මිනිසුන්ට අතිරික්ත බෙදා දිය යුතු වෙනවා. ආහාර මාසයක් ගබඩා කරගන්න බැරි මිනිසුන්ට තමන්ගේ ගාව මාසයකට ආහාර තියාගෙන සියලු අතිරික්ත සියලු ජනතාව අතේ බෙදා දිය යුතු වෙනවා. නැත්තම් රෝගය පාලනයකින් යුතුව ඉස්සරහට ගමන් කරන මේ ඉස්සරහට ගමන් කරන එක ප්‍රශ්නයක්. මේක පූර්ණ ලෙස නතර කරන්න නම් මාසයක් තමන්ගේ රටේ ජනතාව කැපවීම, තමන්ගේ ගාව තියෙන අතිරික්තයන් දුප්පතුන්ට බෙදා දීමෙන් රට ලොක්ඩවුන් කරගත යුතුයි. මේක විශේෂ නිවේදනයක්. ලොක්ඩවුන් කිරීමෙන් පමණක් මේ වෛරසයෙන් ගැලවීමට හැකියාව තියෙනවා. සෙම කියන දේ මිනිසුන්ට කිරි නිසාම එන එකක් නොවේ. දේශගුණික විපර්යාසයන් මත සෙම හටගන්න ක්ෂණිකව ලෙඩ වෙන්න පුළුවන් රටක් ලංකාව. අනිත් රටවල් වල ලෙඩ වෙන ටයිම් එකට මේ වගේ එකක් ආවොත් මුළු රටම වෙනසිලා යනවා. නමුත් ලංකාව කියලා කියන්නේ ක්ෂණිකව ක්ලයිමේට් එක නිසා ලෙඩ වෙන රටක් වෙන. සෙම නැති මිනිසුන්ට සෙම එක සැරේට හට ගන්න. එහෙම රටක් තුල සියලු දෙනා එකත් පස වෙලා ගෙදරට වෙලා මාසයක් සිටිය යුතු වෙනවා. නැත්තම් රෝගේ පාලනය කර ගනිමින් ඉදිරියට ගෙන යෑමෙන් දෙසැම්බර් පැන්නයින් පස්සේ අනිත් රටවල් වලට සාපේක්ෂ වෙනවා. අනිවාර්යෙන්ම 180ට දහසක් අවශ්‍ය වෙනවා. ඒක අනිවාර්ය නියම ධර්මයක් වෙනවා. නැත්තම් ප්‍රමාණය ඉවත් කරන මේක විතරක් නොවේ. දොරටුව ස්ථාවර වෙනතෙක් එක දිගට ධර්ම යුද්ධය පවතින. එක දිගට ධර්ම යුද්ධය පවතින. ආර්ය ශ්‍රාවකයෙක් දෙදරන්න ගන්නවා මේක කොහොමද කිව්වේ කියලා. දහසක් එකතු වෙන්න යන කාලය සෝබාදහමට අනුකූලව ලබන වෙසක් පෝය දක්වා දීර්ඝ වේ. ඒ වෙනකොට කී දෙනෙක් ලෝකෙන් ඉවත් කරලා තියෙද කියලා ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. දහසක් ඈලි එකතු වුණොත් මේක අද හෙටම නැති කරලා දාන්න පුළුවන් වෙනවා. මේක අත්‍යවශ්‍ය රටවල් තියෙන හුස්ම නැතර උනායින් පස්සේ තියෙන ස්වභාවයක් දකින්න වසවර්ති මාර්යා උදව් කරු. හුස්ම නැතර උනායින් පස්සේ තියෙන ස්වභාවයක් දකින්න වසවර්ති මාර්යා උදව් කරු. නමුත් දෙන්න පුළුවන් රට තාමත් ආරක්ෂිත වෙයි. ඒ ආරක්ෂාව මතින් අපේ රට මේ ලෝකෙට මේ පණිවිඩය දීලා ශ්‍රේෂ්ඨ විය යුතුයි. මෙතන ඉන්න කට්ටිය කළ යුතු කාරණාව මරණයෙන් එහා පැත්තේ තියෙනා වූ දර්ශනය මැරෙන්න ඉන්න කෙනාට දකින්න ලේසියි. මැරෙන්න ඉන්න කට්ටිය ඉන්නේ වේගයෙන් ඝාතනයට ලක් වෙන රටවල් වල කට්ටිය වෙන. අන්න ඒ කට්ටියන්ට 180 මෙතන ඉන්න කට්ටිය සංවිධානය වෙලා දී යුතු වෙන. ඒ පින කුසලය ඕගලන්ටයි තියෙන. ලෝකේ පුරා පැතිරෙන්නේ වෛරසයක් නොවෙන. පැතිරෙන්නේ වෛරයක් වෙන. හොඳට හිටපු කට්ටිය තරහ වෙලා ඉන්න. දුරින් ඉන්න. මගේ පණ කියාගත්ත කට්ටිය සසර පුරා එකට යමු කියාගත්ත කට්ටිය දැන් බයෙන් ඉන්නේ. මේක තුම්බිය. මේ තුම්බිය කිසිවෙකුට පාලනය කරගන්න බැරි වෙන. ප්‍රමාණිවත් කරන තුරු බෙහෙතක ආරංචියක්වත් නැතෙන. බෙහෙතක ආරංචියක් ආවොත්
ඔය ලියතුරන්න බෙහෙතකාරංචියක්වත් නොදී යන ගමන යන්නේ මේ ලෝකේ රජවරුන් අභිබවාපු කෙනාවෙන්. එයා මහපොළොවෙන් ඉවත් කිරීමට අනිවාර්යෙන් 180 දහසක් අවශ්‍ය වෙනවා. මිනිස්සු මරණයට පත් විය යුතු වෙන්නේ ඉන්න තැනට. ඉන්න තැනට එන්න බැරුව ගියපු දුර තමයි අවසානට පෙන්නන්නේ ගස්සලා. දැවැන්ත ලෙස ගස්සලා පෙන්නනවා. ඉන්න තැනට එන්න තියෙන දුර උඹ හොයාගත්තේ නැහැ කියලා. දොරටුව යතුරු පහළ වෙලා තියෙනවා. ඒක 180 වෙනවා. සියලු දෙනා මරණයට ගන්න තියෙන්නේ ඉන්න තැන වෙනවා. මරණයට අත දරා ගන්න තියෙන්නේ ඉන්න තැන වෙනවා. ඉන්න තැන දන්නේ නැති මිනිස්සු ඉන්න තැනට එන්න දුවන දුර මුළු ලෝක සත්‍යයටම මේ වෛරසයෙන් පෙන්නවා. ඉන්න තැන කෙලවර වෙනවා. ඒ කෙලවරට දහසක් ආවොත් වෛරසය නෙවෙයි අසමාර තේනාම පරාද වෙනවා. සියලු දෙනා ඉන්න තැනට එන්නේ හුස්ම යන වෙලාවට. සියලු දෙනා ඉන්න තැනට එන්නේ හුස්ම යන වෙලාවට. එතකන් හොයලා තියෙන්නේ නැති තැන් වෙන. හිටපු තැන අමතක කරගත් එකේ විපාකය වන්දිය එතෙන් දිගෙවි යුතු වෙන. ජීවත් වෙන්න දීපු සබහ ධර්මය, ජීවත් වෙන්න දීපු අසකනනාසය දිව ශරීරය මන පෝජනයට ගත්තේ නැති එකේ විපාකය එතෙන්දි තමන්ට විඳවන්න වෙන. ඉන්න තැනට ගෙනල්ලා මුළු විශ්වයම බාර දෙන. මේක දරා ගන්න පුළුවන් වෙන්නේ ආත්ම ශක්තිය තියෙන කට්ටියට වෙයි. මෙතෙන්දි දෙන එකක් නැගිටලා ඉඳන් බලන්න පුළුවන් වෙන්නේ ධීර තත්ත්වයේ ඉන්න කට්ටියට. ධිරිසිදු කඩදාසියක් මම කරමු. ඒ කඩදාසියේ මම ඇතුළු කරගෙන සුවිසල් නම් ප්‍රමාණයක් ලියන්න. මේ නම් වලට නිදහස් වෙන්න බැරි. නිදහස් වෙන්න බැරි නම් වලට. මේ නම් අමරණීයත්වයක් වෙන. මැරෙන්නේ නැතුව ඉන්න තැනක් වෙන. මේ කයට ඇතුල් වෙච්ච නාම සත්‍යය සහ සත්වය දසමාර සේනාව වෙන. තමල්ලාගේ නම් හිස් කරන වෙලාව හුස්ම නතර වෙන වෙලාව. නම් හිස් කරන්න මාර්ගයක් වේලාසනින් තිබුණොත් හුස්ම නතර වුණයින් පස්සේ තියෙන ලෝකයේ තුල ජීවත් වෙලා පරිනිර්වාණයට ගමන් කළ හැකි වෙනවා.